මම හිතන්නේ ඔයගොල්ලන් නිතරම ආප්ප හදනවා නම් තෝසේ හදනවා නම් ඔයගොල්ලන් කවුරුත් කැමති මේ ජායකට. මොකද හරි ලේසියෙන් හදා ගන්න පුළුවන් හින්දා. මේකේ ආප්ප තෝසේ දෙකම හදන්න පුළුවන් බැටර් එකක් මම හදාගෙන තියෙන්නේ. මම මේ රෑක් හදලා තිබ්බා උදේට හදන්න ඕන නිසා. මේක හදන්නේ කොහොමද කියලා මම මේ රෙසිපි එක නම් ඔයගොල්ලන් දාන්නවා. මෙන්න මේ විදියට හාල් ටික පෙඟෙන්න දාන්න ඕනේ. වතුර ගොඩාක් අයින් කරන්න ඕනේ නැහැ. වතුර චුට්ටක් දැම්මු. තෝසේ බැටර් එක මේකෙන් ආප්ප හදන්නත් පුළුවන් තෝසේ හදන්න පුළුවන්. මේ විදිහට තමයි ඊයේ මම හදලා මේ මෙතන තියෙන්නේ. මේ බලන්න මේ බැටර් එකෙන් අපි හදාගත්ත තෝසේ. එම බැටර් එකෙන්මයි මේ ආප්පෙත් හැදුවේ. මේ අපි පුංචි ජායකින් හදාගත්ත කට සම්බෝල.